Hello guys, ඉතින් මොන ආදත් ඔයාලා පිළිගන්නවා සාදරයෙන් අපේ Network Market YouTube channel එකට. ඉතින් guys ඔන්න අද අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ Samsung Telecommunication Equipment කියන mobile phone ගැන. ඉතින් guys කලබල වෙන්න බා මමයි කියපු මෙන්න මේ දිගම දිග නම ඇත්තටම කෙටි කරාට පස්සේ හැදෙන්නේ මෙන්න මේ වගේ නමක්. ඔන්න දැන් ඔයාලට තේරෙනවා ඇති අද අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ මොන mobile phone brand එක ගැනද කියලා. ඉතින් යාළුවනේ ඇත්තටම මමත් ZTE phone එකක් use කරන කෙනෙක්. ඉතින් මෙන්න මේක තමයි මගේ ZTE phone එක. ඉතින් මේකේ ඇත්තටම මේක ZTE V50 design කියන phone එකක්. ඉතින් මේ ෆෝන් එකේ අන්බොක්සින් වීඩියෝ එකක් මම මේ channel එකේම ඔයාලත් එක්ක බෙදාගත්තා. ඉතින් guys දැන් මම මාස 5ක් 6ක් තිස්සේම මේ ෆෝන් එක use කරනවා. දැන් මේ කාලය තුලදී මට මේ ෆෝන් එකත් එක්ක තිබුණ experience එක මම අද ඔයාලත් එක්ක වීඩියෝ එක අවසානයේදී බෙදා ගන්න ලෑස්ති වෙලා ඉන්නවා. ඉතින් guys ඔන්න වීඩියෝ එක අවසානයේම කරන් දෙන්න කියලා ආරාධනා කරනවා මගේ යාළුවෝ හැමෝටම. එහෙනම් guys අපි ඉක්මනටම යමු අද මම අරගෙන ආපු ZTE phone 4 මොනවද කියලා අඳුරගෙන ඉන්න. ඉතින් guys මම තෝරාගත්ත පළවෙනි ෆෝන් එක තමයි මෙන්න මේ ZTE nubia neo කියන ෆෝන් එක. ඉතින් මාඩ පුළුවන් මේක රුපියල් 70000ත් 75000ත් අතර මුදලකට ලංකාව ඇතුළතදී මිලදී ගන්න. ඉතින් guys ඔන්න ගේමර්ස්ලා වෙනුවෙන් තමයි මම මේ ZTE nubia neo කියන ෆෝන් එක අද තෝරාගත්තේ. ඉතින් guys ඔන්න මම තෝරාගත්ත දෙවෙනි ෆෝන් එක තමයි ZTE nubia focus pro 5G කියන මෙන්න මේ ෆෝන් එක. ඉතින් මේක මම තෝරාගත්තේ mobile photographers ලා වෙනුවෙන්. ඉතින් ඔන්න මේ ෆෝන් එක ගැන ගොඩක් ලොකු එක්ස්ප්ලেইন එකක් එක්ක මම මේ channel එකෙන් ඔයාලට තවත් වීඩියෝ එකක් අරගෙන ආවා මීට කලින් දවසක. ඉතින් ඔන්න මෙතන තියෙන ටැග් එකෙන් ඔයාලට පුළුවන් ගිහිල්ලා ඒ වීඩියෝ එකත් මගේ channel එකෙන් බලන්න. ඉතින් guys ඔන්න ZTE nubia focus pro 5G කියන මෙන්න මේ ෆෝන් එක ඔයාලට පුළුවන් ලංකාව ඇතුළතදී රුපියල් 70000ත් 75000ත් අතර price range එකකට මිලදී ගන්න. ඉතින් guys මම තෝරාගත්ත තුන්වෙනි ෆෝන් එක තමයි ZTE Blade V50 design කියන මෙන්න මේ මගේ ෆෝන් එක. ඉතින් මේකත් ඇවිල්ලා guys ZTE Blade V50 design කියන ෆෝන් brand එකේ ෆෝන් එක. ඉතින් මේක unbox වීඩියෝ එක මම අරගෙන ආවා මගේ මේ channel එකේම වීඩියෝ එකකින්. ඔන්න මෙතන තියෙන tag එකෙන් ඔයාලට පුළුවන් ගිහලා ඒ වීඩියෝ එකත් බලන්න. ඉතින් ඔන්න මේ V50 design කියන ෆෝන් එක ඔයාලට පුළුවන් ලංකාව ඇතුළතදී රුපියල් 50000ක වගේ මුදලකට මිලදී ගන්න. ඉතින් guys ඔන්න මම තෝරාගත්ත හතරවෙනි එහෙම නැත්නම් අවසානම ෆෝන් එක තමයි ZTE Blade V60 design කියන මේ ළඟදී දවසක රිලීස් කරපු ෆෝන් එක. ඉතින් guys ඔන්න ඔයා buy කරන්න ලෑස්ති වෙනවා නම් ZTE ෆෝන් එකක් මෙන්න මේ ෆෝන් හතර තමයි ඇත්තටම හොඳම ෆෝන් හතර විදියට මම නම් රෙකමන්ඩ් කරන්නේ ඔයාලට. ඔන්න ඉතින් ගේමර්ස්ලා වෙනුවෙන් ඒ වගේම මොබයිල් ෆොටෝග්‍රැෆර්ස්ලා වෙනුවෙන් ඒ වගේම තමයි සාමාන්‍යයෙන් එදිනෙදා දවසක වැඩක් කරගන්න ෆෝන් එකක් හොයන කෙනෙක් නම් මෙන්න මේ ෆෝන් හතරෙන් ඕනම ෆෝන් එකක් තෝරගන්න පුළුවන් මේ ඕනම කෙනෙකුට. right. එහෙනම් දැන් අපි මේ ෆෝන් හතර ගැන වෙනම අරගෙන කතා කරලා බලමු. ඉතින් guys මම අද පළවෙනියටම තෝරාගත්ත ZTE nubia neo කියන මෙන්න මේ ෆෝන් එක 2023 තමයි රිලීස් කරේ. ඉතින් ඔන්න මේ වෙනකොට ZTE nubia neo 2 කියලා ෆෝන් එකකුත් රිලීස් වෙලා තියෙනවා. ඉතින් දැන් ඔයාලා බලාගන්න පුළුවන් ZTE nubia neo සහ nubia neo 2 කියන ෆෝන් දෙක. ඉතින් ඔන්න මේ දෙකේ ගොල්ලක් ලොකු වෙනස්කමක් නැහැ. ඇත්තටම ඔයාලට පුළුවන් මේ ෆෝන් දෙක මේ කැමරා රින් එකෙන් අඳුරගන්න. ඉතින් nubia neo කියන ෆෝන් එකේ නම් කැමරා රින් එක ඇත්තටම රවුමක් විදිහට තමයි තියෙන්නේ. ඉතින් neo 2 කියන එක ගත්තාම ටිකක් වෙනස් shape එකකට තමයි ඒකේ කැමරා රින් එක මෙයාලා හදලා තියෙන්නේ. ඒකට ගොඩක් වෙලාවට මේ ෆෝන් දෙකම මෙයාලා රිලීස් කරන්නේ ගේමර්ස්ලා වෙනුවෙන්ම තමයි. එකම විදිහේ same features තමයි මේ ෆෝන්ස් දෙකම include වෙන්නේ. ඉතින් චූටි වෙනස්කම් තියෙනවා. ඉතින් ඔන්න ගේමර් කෙනෙක් නම් ඔයා යන්න හිතන් ඉන්නේ ZTE ෆෝන් එක කරන ඔයාලට පුළුවන් මෙන්න මේ ZTE nubia neo 5G කියන ෆෝන් එකක් මිලදී ගන්න. ඉතින් ඔන්න මම කිව්වා මේක 2023 රිලීස් කරපු ෆෝන් එකක් කියලා. ඉතින් ඔන්න මේක ග්‍රෑම් 192ක වගේ සාමාන්‍ය පොඩි බරක් තියෙන සාමාන්‍ය අතර හොඳ කම්ෆර්ටබල් ෆෝන් එකක්. ඒ වගේම තමයි IPS LCD ඒ වගේම 6.6 inches display එකක් දීලා තියෙනවා. ඉතින් refresh rate එක විදිහට Hz 120ක refresh rate එකක් තියෙන හොඳ තත්ත්වයක display එකක් මෙයාලා දීලා තියෙනවා. ඒ වගේම තමයි guys Android 13 කියන OS එකත් එක්ක Unisoc T820 කියන chipset එක වගේම octa-core CPU එකකුත් මෙන්න මේ ෆෝන් එකට මෙයාලා include කරලා තියෙනවා. ඉතින් guys ඔන්න ගේමර් කෙනෙක් වුණත් ගොඩක් වෙලාවට ෆෝන් එකකින් අපි බලාපොරොත්තු වෙන දෙයක් තමයි කැමරා එක. ඉතින් ඔන්න මේ කැමරා එකේ විදිහටත් මෙයාලා මෙගාපික්සල් 50ක මේන් කැමරා එකක් මේකට දීලා තියෙනවා. ඒ වගේම මෙගාපික්සල් 2ක තව කැමරා එකක් මෙයාලා මේකට දීලා තියෙනවා. ඉතින් selfie කැමරා එක විදිහට මෙගාපික්සල් 8ක selfie කැමරා එකක් මේ ෆෝන් එකට මෙයාලා දීලා තියෙනවා. ඉතින් කැමරා setup එක ගත්තාම එච්චර ගොඩක් හොඳ quality එකක කැමරා setup එකක් නැති වුණත් සාමාන්‍ය තත්ත්වයක හොඳ කැමරා setup එකක් මේ ෆෝන් එකට මෙයාලා include කරලා තියෙනවා. ඉතින් guys ඔන්න battery එක ගැන කතා කරද්දී මෙයාලා දීලා තියෙනවා මේ ෆෝන් එකට මිලි ඇම්පියර් 4500ක බැටරි එකක්. ඉතින් ඔන්න ඔයාලට පුළුවන් මේ ෆෝන් එක හරහා වෝල්ට් 22.5ක wired charging speed එකකුත් ලබා ගන්න. ඉතින් guys ඔන්න අද අපි තෝරාගත්ත පළවෙනි ෆෝන් එක මේ විදිහට කතා කරලා අවසන් කරනවා. ඉතින් ඔන්න ආයි කියන්නම් ඔයා ගේමර් කෙනෙක් නම් ඔයා ZTE ෆෝන් එක කරන යන්න ලෑස්ති වෙන්න ඔයාලට හොඳම ෆෝන් එකක් තමයි ZTE nubia neo 5G කියන මෙන්න මේ ෆෝන් එක. right guys එහෙනම් අපි යමු අද අපි කතා කරන්න ලෑස්ති වෙන දෙවෙනි ෆෝන් එකට.
ඉතින් අද මම තෝරගත්ත දෙවෙනි ෆෝන් එක තමයි ZTE nubia Focus Pro 5G කියන මෙන්න මේ ෆෝන් එක. ඉතින් ඔයාලට මේක රුපියල් 70000 75000 අතර මුදලකට ලංකාව ඇතුළතදී ඕනම ෂොප් එකකින් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම මම අද තෝරගත්තේ මොබයිල් ෆොටෝග්‍රැෆර්ස්ලා වෙනුවෙන්. ඉතින් මේ ZTE ෆෝන් එක ගැන මම වෙනම ලොකු එක්ස්ප්ලেইন එකකුත් එක්ක ඔයාලට වෙනම වීඩියෝ එකක් අරගෙන ආවා මගේ මෙන්න මේ channel එකෙන්ම. ඉතින් ඔන්න මෙතන තියෙන ටැග් එකෙන් ඔයාලට පුළුවන් ගිහිල්ලා ඒ වීඩියෝ එකක් බලන්න. එහෙම නැත්නම් මේ හැම දෙයකම හැම වීඩියෝ එකකම links මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. අනිවාර්යයෙන්ම ඔයාලට පුළුවන් එතනමුත් ගිහිල්ලා මගේ channel එකෙන් මෙන්න මේ phones ගැන වෙනම explain කරපු videos බලන්න. Right guys, එහෙනම් අපි යමු අපි දෙවෙනි phone එකේ features ගැන කතා කරලා එන්න. ඉතින් මොනේ ZTE nubia Focus Pro 5G කියන phone එක මෙයාලා 2024 අවුරුද්දේ තමයි release කරන්නේ. ඒ වගේම තමයි guys IPS LCD 6.7 inches Hertz 120ක refresh rate එකක් තියෙන හොඳ තත්ත්වයක display එකක් මෙයාලා මේකට දීලා තියෙනවා. ඉතින් mobile photographer කෙනෙක් නම් ඔයාලට අනිවාර්යෙන් ඕනේ කැමරා එකනේ. ඉතින් ඔයා ZTE nubia Focus Pro 5G කියන ෆෝන් එකකට යනවා නම් ඔයාලට දීලා තියෙනවා මේ ෆෝන් එකේ මෙගාපික්සල් 108ක main කැමරා එකක්. ඉතින් ඒ වගේම තමයි guys ඔයාලට පුළුවන් මේකෙන් 4K video shoot කරන්න. ඒ වගේම 4K photos capture කරන්න. ඒ වගේම තමයි මෙයාලා මේකට මෙගාපික්සල් 32ක selfie camera එකකුත් දීලා තියෙනවා. ඉතින් guys ඔයා mobile photographer කෙනෙක් නම් ඒ වගේම ඔයා යන්න හිතන් ඉන්නවා නම් ZTE ෆෝන් එකකට ඔයාලට ගන්න හොඳම ෆෝන් එක තමයි ZTE nubia Focus Pro 5G කියන මෙන්න මේ ෆෝන් එක. ඉතින් OS එක ගැන මම චුට්ටක් කියන්නේ. ඉතින් මේකට ඇත්තටම Android 13 කියන OS එක තමයි එන්නේ. ඉතින් Unisoc T760 කියන chipset එක වගේම octa-core CPU එකක් මේ ෆෝන් එකකට මෙයාලා දීලා තියෙනවා. ඉතින් ඔන්න බැටරි එක ගැන කතා කරද්දී මෙයාලා මේකට දීලා තියෙනවා mAh 5000ක බැටරි එකක්. ඒ වගේම තමයි watt 33ක charging speed එකකට ඔයාලට මේ ෆෝන් එකකින් යන්න පුළුවන්. ඉතින් guys ඔන්න අද අපි තෝරගත්ත මගේ දෙවෙනි ෆෝන් එක ගැන කතා කරලා මෙතනින් අවසන් කරනවා. එහෙනම් guys අපි යමු අද අපි තෝරගත්ත තුන්වෙනි ෆෝන් එකේ features ගැන කතා කරලා බලන්න. ඉතින් guys අද අපි තෝරගත්ත තුන්වෙනි ෆෝන් එක තමයි මෙන්න මේ ZTE V50 design කියන ෆෝන් එක. ඉතින් ඔන්න V50 design කියන ෆෝන් එක තමයි මගේ අතේ මේ වෙනකොට තියෙන්නේ. ඉතින් මේකේ unboxing video එක ඔන්න මම දාලා තියෙනවා මගේ link එක පල්ලෙහා description එකේ. ඉතින් ඔයාලට පුළුවන් මගේ unboxing video එකත් මගේ channel එකේම video එකකින් ඔයාලට බලා ගන්න. ඉතින් guys ඔන්න ZTE Blade V50 design කියන ෆෝන් එක ඔයාලට පුළුවන් රුපියල් 50000ක වගේ මුදලකට මිලදී ගන්න. ඉතින් මේක මම මිලදී ගත්තේ නුවරින් රුපියල් 41000ක වගේ මුදලකට තමයි මම මිලදී ගත්තේ. ඉතින් ඔයාලට single shop එකකින් මේ ZTE ඕනම ෆෝන් එකක් මිලදී ගන්නවා නම් ඔයාලට 1 year warranty එකකුත් එක්ක තමයි මේ ෆෝන් එක හම්බ වෙන්නේ. ඉතින් guys ඔන්න මේ ෆෝන් එක features ගැන කතා කරද්දී මෙයාලා මේක release කරන්නේ 2023 අවුරුද්දේදී. ඉතින් ඔන්න මේකටත් Android 13 කියන OS එක support කරනවා. ඒ වගේම තමයි Unisoc T660 කියන chipset එක වගේම octa-core CPU එකක් මෙයාලා මේකට දීලා තියෙනවා. ඉතින් display ගැන කතා කරද්දී මෙයාලා මේ ෆෝන් එකට දීලා තියෙනවා IPS LCD display එකක්. ඒ වගේම 6.6 inches display එකක් මේකට දීලා. ඉතින් battery එක ගැන කතා කරද්දී මෙයාලා මේකට දීලා තියෙනවා mAh 5000ක battery එකක්. ඒ වගේම වඩාත් පුළුවන් මේ ෆෝන් එකේ watt 22.5ක charging speed එකකට යන්න. ඉතින් guys ඔන්න අඩු මුදලකට දීලා තියෙන හොඳම camera setup එකක් අපිට දීලා තියෙනවා මේ ෆෝන් එකෙන්. ඉතින් megapixel 50ක ඒ වගේම තමයි megapixel දෙකක cameras දෙකක් මේකේ include වෙනවා. ඉතින් triple camera setup එකක් තියෙනවා. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ මගේ ෆෝන් එකේ මේ තියෙන camera setup එක. ඉතින් guys ඔන්න camera setup එක ගත්තාම නම් අඩු මුදලකට, ඒ කියන්නේ රුපියල් 41000ක වගේ මුදලකට දෙන්න පුළුවන් හොඳම camera setup එක මෙයාලා දීලා තියෙනවා. ඉතින් megapixel 50ක main camera එකක් වගේම megapixel දෙකක cameras දෙකක් මේකේ include වෙනවා. ඒ වගේම තමයි selfie camera එක විදිහට මෙයාලා megapixel 8ක selfie camera එකක් මේකට include කරලා තියෙනවා. ඉතින් guys ඔන්න 2024ට ZTE company එකෙන් නිකුත් කරපු හොඳම ඒ වගේම ගොඩක් ප්‍රසිද්ධම වුණ ෆෝන් එකක් තමයි මෙන්න මේ ZTE V50 design කියන ෆෝන් එක. ඉතින් ඒකට හේතුව තමයි අතනම 40000ක වගේ 41000ක වගේ මුදලකට සාමාන්‍යයෙන් දෙන්න පුළුවන් හොඳම features එක තමයි මේ ෆෝන් එක ZTE company එක release කරේ. ඉතින් ඒක නිසා ගොඩක් වෙලාවට ZTE V50 design කියන මෙන්න මේ ෆෝන් එක ගොඩක් famous වුණා. ඉතින් guys ඔන්න අපි යමු අද අපි තෝරගත්ත හතරවෙනි අවසානම ෆෝන් එකට. ඉතින් අද මම තෝරගත්ත අවසාන ෆෝන් එක තමයි Blade V60 design කියන මෙන්න මේ ෆෝන් එක. ඉතින් guys ඔන්න ZTE Blade V60 design සහ ZTE nubia V60 design කියලා ෆෝන්ස් දෙකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන්ස් දෙකේ ගොඩක් ලොකු වෙනස්කම් නැහැ. ඇත්තටම price range එක අතිනුත් එකම විදිහේ same price range වලට තමයි මේක විකිනෙන්නේ. ඒ වගේම තමයි features අතිනුත් ගත්තාම ලොකු වෙනස්කම් නැහැ. සාමාන්‍ය චූටි වෙනස්කම් කීපයක් විතරයි තියෙන්නේ. ඉතින් Blade උනත් nubia උනත් ඔයාලට මේ දෙකෙන් ඕනම එකක් තෝරගන්න පුළුවන්. ඉතින් දෙකම same විදිහට තමයි මෙයාලා design කරලා තියෙන්නේ සහ ඒ features තියෙන්නේ. ඉතින් guys අද මම තෝරගත්තේ ඔයාලා වෙනුවෙන් ZTE Blade V60 design කියන මෙන්න මේ ෆෝන් එක. ඉතින් guys ඔන්න මේ ෆෝන් එක මෙයාලා release කරන්නේ 2024 අවුරුද්දේදී. ඉතින් මේ මෑතකදී තමයි
මේ ෆෝන් එක රිලීස් කරේ. ඉතින් ඔන්න මෙයාලා මේකට දීලා තියෙනවා IPS LCD 6.6 inches display එකක්. ඉතින් ඔන්න මෙගාපික්සල් 50ක මේන් කැමරා එකක් වගේම මෙගාපික්සල් දෙකක තවත් පොඩි කැමරා එකක් මේකට ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ඒ වගේම තමයි guys selfie කැමරා එක විදිහට මෙයාලා මේකට මෙගාපික්සල් 8ක selfie කැමරා එකක් දීලා තියෙනවා. ඉතින් ඔන්න OS එක ගැන කියද්දී Android 13 කියන OS එක මේකට support කරනවා. ඒ වගේම තමයි Unisoc T-Hi කියන chipset එක වගේම octa-core CPU එකක් මේකට මෙයාලා ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ඉතින් ඔන්න බැටරි එක ගැන කතා කරද්දී නම් මෙයාලා මේකට දීලා තියෙනවා milliampere 5000ක බැටරි එකක්. ඒ වගේම ඔයාලට පුළුවන් මේ ෆෝන් එක හරහා watt 22.5ක wired charging speed එකකට යන්න. ඉතින් guys ඔන්න ඔය features ටික තමයි අද මම කතා කරන්න බලාපොරොත්තු වුණේ V60 design කියන මෙන්න මේ ෆෝන් එක ගැන. ඉතින් ඔන්න ගේමර්ස්ලා වෙනුවෙන් වගේම මොබයිල් ෆොටෝග්‍රැෆර්ස්ලා වෙනුවෙන් මම අද ෆෝන්ස් දෙකක් තෝරගත්තා. ඉතින් ඔන්න මම මේ තෝරගත්ත V60 සහ V50 design කියන ෆෝන්ස් දෙක මම තෝරගත්තේ ඇත්තටම දවසේ වැඩ ටික කරගෙන කෝල් එකක් දෙකක් අරගෙන සාමාන්‍ය වැඩක් කරන්න ෆෝන් එකක් බලන කෙනෙකුට. ඉතින් ඔන්න මේ ෆෝන්ස් දෙකම වාට බලන්න රුපියල් 45000ත් 50000ත් අතර price range එකකට මේ ලංකාව ඇතුළතදී මිලදී ගන්න. ඉතින් guys ඔන්න මේ වීඩියෝ එක අවසානයේදී මම ඔයාලට පොරොන්දුවක් වුණා මගේ මේ ZTE ෆෝන් එකත් එක්ක මේ මාස 5ත් 6ත් අතරදී මට තිබුණ මේ ෆෝන් එකත් එක්ක මට තිබුණ එක්ස්පීරියන්ස් එක මොන වගේද කියලා මම ඔයාලට කියනවා කියලා කිව්වා. ඉතින් guys ඔන්න ඇත්තටම මේ ෆෝන් එක මීට මාස කීපයකට කලින් තමයි කියන්නේ මාස 5ත් 6කට වගේ කලින් තමයි මිලදී ගත්තේ. ඉතින් guys ඔන්න ඇත්තටම මේ ෆෝන් එක කරගෙන ටික කාලයක් ගියාට පස්සේ ඒ කියන්නේ මාසයක් දෙකක් ගියාට පස්සේ මේ ෆෝන් එක ටිකක් ලැග් වෙන්න පටන් ගත්තා. ඉතින් ඒක ෆෝන් එකේ ප්‍රශ්නයක්ද එහෙම නැත්නම් මම යූස් කරන apps වල size එක සහ process එක නිසාද එහෙම වෙන්නේ කියන මම දන්නේ නැහැ. ඉතින් ලැග් වෙනවා කියලා කියන්නේ ගොඩාක් එහෙම ලැග් වෙලා තියෙන්නේ නැහැ. ඉතින් ඔන්න social media data on කරලා අපි social media යනකොට අන්න ඒ වගේ කියන්නේ TikTok use කරනකොට වගේ චුට්ටක් විතර ලැග් වෙනවා. ඉතින් එහෙම ලොකු ලැග් වීමකුත් නැහැ. ඉතින් සාමාන්‍ය තත්ත්වයකින් හොඳ ෆෝන් එකක් ඒකට ලැග් වෙන එක නම් චුට්ටක් විතර මට ප්‍රශ්නයක්. ඉතින් ඊට අමතරව නම් මේ ෆෝන් එක ගැන එන්න ලොකු ප්‍රශ්නයක් මට ආවේ නැහැ. ඉතින් ගොඩක් අය අහන දෙයක් තමයි සිග්නල් ප්‍රශ්න තියෙනවා. ඒ කියන්නේ සිග්නල් ලැග් වෙනවද නැත්නම් සිග්නල් ලොස් වෙන ප්‍රශ්න තියෙනවද? ඒ වගේ දේවල්. ඉතින් ඇත්තටම අද වෙනකම් කිසිම සිග්නල් ප්‍රශ්නයක් මට මේ ෆෝන් එකෙන් නම් ඇවිල්ලා නැහැ. ඉතින් මේ ෆෝන් එකේ කැමරා සෙටප් එක ගැන නම් විශේෂයෙන්ම කියන්න ඕනේ ඇත්තටම හොඳම ක්වොලිටි එකේ කැමරා සෙටප් එකක් දීලා තියෙනවා. ඇත්තටම ඉතින් මමත් ෆොටෝග්‍රැෆි වලට කැමති කෙනෙක්. ඉතින් ඇත්තටම මමත් ඔය ඉන්න වෙලාවක ෆොටෝ දෙකක් ගහනවා. ඉතින් ඔන්න දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම ගහපු ෆොටෝස් දෙකක් දුනා. ඉතින් මේ ෆෝන් එකේ ප්‍රෝ මෝඩ් එකෙන් අපිට පුළුවන් මේ වගේ හොඳ ලස්සන ෆොටෝස් කැප්චර් කරන්න. ඉතින් ඇත්තටම රුපියල් 41000ක වගේ මුදලකට මේ වගේ කැමරා සෙටප් එකක් දීපු එක ගැන නම් ඇත්තටම මට ගොඩක් සතුටුයි. ඉතින් මේ ෆෝන් එකේ වැරද්දකට කියලා කියන්න තියෙනවා නම් guys අන්න අර ප්‍රශ්නේ විතර අර ලැග් වෙන ප්‍රශ්නේ. ඉතින් කැමරා සෙටප් එකේ වගේම බැටරි එක ගත්තාම බැටරි එක සාමාන්‍යයෙන් මම පැය 3ක් 4ක් විතර මේ ෆෝන් එක charge කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක මට නම් සාමාන්‍යයෙන් කියන්නේ මගේ සාමාන්‍ය දවසේ වැඩ ටික කරගද්දී මට පුළුවන් මේ ෆෝන් එක සාමාන්‍ය දවස් එකමාරක් දෙකක් වගේ ආසන්නව පාවිච්චි කරන්න. ඉතින් guys ඔන්න මේ ෆෝන් එකම මගේ යාළුවෝ කීප දෙනෙකුත් buy කරා. ඉතින් ඇත්තටම සමහරක් අය කියනවා මේ ෆෝන් එක ටිකක් heat වෙනවා. ඒ වගේම තමයි ටිකක් lag වෙනවා සහ signal ප්‍රශ්න තියෙනවා කියලා. ඉතින් lag වෙන එක නම් ඇත්තටම මගේ ෆෝන් එකෙත් වෙනවා. හැබැයි signal ප්‍රශ්න නම් මට තාම ආවේ නැහැ. ඉතින් පොච්චි ඩිස්ක් එකක් තියෙනවා මේ ෆෝන් එක buy කරනවා නම් නැතුවම නෙමෙයි. ඇත්තටම මගේ ෆෝන් එක heat වෙන එකක් ඇත්තට ලොකුවට heat වෙන්නේ නැහැ. ඒ කොහොම වුණත් ඇත්තටම ඔයාට ZTE ෆෝන් එකක් use කරනවා නම් ටිකක් පොඩි රිස්ක් එකක් තියාගෙන තමයි මේ ෆෝන් එක buy කරන්න වෙන්නේ. ඉතින් guys ඔන්න ඔය ටික තමයි මේ ෆෝන් එකත් එක්ක තියෙන එක්ස්පීරියන්ස් ගැන කතා කරද්දී මට ඔයාලට කියන්න තියෙන්නේ. ඉතින් guys ඔයාලට එහෙම කියලා buy වෙන දෙයක්වත් නැහැ. ඇත්තටම මේකට 1 year warranty එකක් තියෙනවා. ඒක නිසා ඔයාලට පුළුවන් එහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයා ඒක අරගත්ත shop එකට මම ගිහිල්ලා මේ ප්‍රශ්නේ ඒ shop එකේ කෙනාට කියලා ඔයාලට පුළුවන් මේ ෆෝන් එකට මොකක් හරි විසඳුමක් අරගන්න. ඉතින් guys ඔන්න අද මේ වීඩියෝ එකේ මම ඔයාලට අරගෙන ආවා. ඔයා ZTE ෆෝන් එකක් නම් buy කරන්න යන්නේ. ගේමර් කෙනෙක් නම් ඔයාලට buy කරන්න හොඳම ෆෝන් එක වගේම මොබයිල් ෆොටෝග්‍රැෆර් කෙනෙක් නම් ඔයාලට buy කරන්නත් හොඳම ෆෝන් එක වගේම සාමාන්‍ය normal user කෙනෙකුටත් ගන්න හොඳම ෆෝන්ස් දෙකකුත් ඔන්න මම මේ වීඩියෝ එකෙන් අරගෙන ආවා. අද මම මේ තෝරාගත්ත ෆෝන්ස් 4 ගැන ඔයාලට තව විස්තර දැනගන්න පුළුවන් මගේ මේ channel එකේම අරගෙන ආපු තව වීඩියෝස් කීපයක් තිබුණා. ඉතින් මොනේ ටිකේ මම links අර කිව්වා වගේම දාලා තියන්නම් මගේ description එකේ. ඉතින් මොන්නේ ඔයාලට ඉන්ටර්නෙට් එකකින් ගිහලා තව search කරලා හොයාගන්න පුළුවන් websites කීපයකුත් මම දාලා තියන්නම් මගේ description එකේ අනිවාර්යයෙන්ම. ඉතින් guys ඔන්න මම පොන්චි යෝජනාවක් කරනවා ZTE ෆෝන් එකක් ගන්න යනවා නම් ඇත්තටම ටිකක් වැඩිපුර search කරලා හොයලා බලලා shop එකකට ගිහිල්ලා සාමාන්‍යයෙන් චුට්ටක් use කරන්න පුළුවන් නම් ZTE ෆෝන් එකක් චුට්ටක් අතට අරගෙන අල්ලලා බලලා use කරලා ඔයාලට සැටිස් නම් විතරක් ZTE ෆෝන් එකක් නෙදී ගන්න. මොකද මම කොහොම කිව්වත් මේ ZTE ෆෝන්ස් ගැන ඇත්තටම මට හොඳ වුණාට ඔයාට ෆෝන් එක හොඳ නැති වෙන්න පුළුවන්. ඒක නිසා ටිකක් search කරලා හොයලා බලලා shop එකකට ගිහිල්ලා use කරලම ඔයාට සැටිස් නම් විතරක් මේ ෆෝන් එක buy කරන්න. ඉතින් guys ඔන්න අදත් අපේ වීඩියෝ එක අවසානයට වෙලා ඉන්නවා. එහෙනම් guys තවත් අලුත් දවසකින් තවත් අලුත් මේ වගේම වීඩියෝ එකකින් ඔයාලත් එක්ක සෙට් වෙනකන් අදට ගිහිල්ලා එන්නම් යාළුවනේ. ඔයාලා හැමෝටම ජය වේවා.